පෙර බුද්ධාන්තරවල දුන්න දාන ඵලයක් හදිසියෙම ඵල දෙන්න පටන් ගන්නවා. එතකොට උද්‍යුණු වෙන මට්ටම අපට හිතා ගන්නවත් බෑ. ඉතින් මේ තමයි කුසල් වල හැටි. එහෙනම් තිසරණයි පන්සිලුයි තියෙනවා නම් මරණයට බය වෙන්න දෙයක් නැහැ. මොකද මීට වඩා හොඳ තැනක තමයි උපදින්නේ. සතර අපායි ගියොත් නරක වෙන්නේ. මීට වඩා හොඳ තැනක උපදිනවා. දස දාන වස්තුව සම්පූර්ණ නම් අහවල් දේ මට අඩුයි කියන දෙයක් නැති තරමටම ලැබෙනවා. වස්තු 10ක් දන් දෙන්න කියලා දේශනා කළාට ඒක වස්තුවක් දන් දුන්නාම ලැබෙන දේවල් විශාල ප්‍රමාණයක්. එනම් මොනවද දස දාන වස්තුව කියන්නේ? විස්තර කරන්න කාලේ නැතත් වචන වලින් සිහිපත් කරමු. පළවෙනි එක දානය. ආහාර, පාන, වස්ත්‍ර. මේ මිනිසෙකුගේ මූලික අවශ්‍යතා 3. ආහාර, පාන, වස්ත්‍ර. තුන්වෙනි එක තමයි හතරවෙනි එක තමයි සෙය්‍ය. සෙය්‍ය කියන්නේ ඇඳන් පුටු. ඇඳන් පුටු වගේ දේවල් දන් දුන්නාම ලැබෙන වෙනමම ආනිසංස සමුදායක් තියෙනවා. පස්වෙනි ආනිසංසය මාල. මාල කියන්නේ අපි දකින මාලම තමයි. ඉතින් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් ආම්දුරන්ට මොකටද මාල පූජා කරන්නේ කියලා. ඒ පින්නතුනි උන්වහන්සේ දස දාන වස්තුව කරගන්න ඕනේ නැද්ද? ගිහි අපිට විතර දෙක අවශ්‍යයි. ඒ නිසා මට පුළුවන් උන්වහන්සේට මාලයක් පූජා කරන්න. එතකොට මට හම්බ වෙනවා මහා සංඝරත්නයට මාලයක් පූජා කරපු පින. උන්වහන්සේ ප්‍රඥාව මෙහෙवला සමහර වෙලාවට උන්වහන්සේට ලැබුණ මාලය ධාතු කරඬුවට පළඳවයි. එතකොට භාග්‍යතුන් වහන්සේට හාමුදුරුවෝ පූජා කළා. එතකොට හාමුදුරුවන්ට දන් දෙන්න අවස්ථාවකොත් මම දීලා තියෙනවා. මාල පූජාව. මං ප්‍රශ්නයක් එන හින්දා විසඳුමක් හැටියට ඒ කාරණාව සඳහන් කළේ. තව කරුණු ගොඩක් ওই යටතේ අපිට කතා කර හැකියි. ඒ හාමුදුරුවෝ දස දාන වස්තුව කරගන්න ඕනේනේ. සෙය්‍ය මාල ගන්ධ. ගන්ධ කියලා කියන්නේ සුවඳ. සුවඳ පූජා කරන්න අපිට කොච්චර දේවල් තියෙනවද? මල් පූජා කරන්නත් පුළුවන්. ඉතින් මල් පූජා කරනකොට විවිධ සුවඳ තියෙන මල් හොය පූජා කරන්න පුළුවන්. එක එක මල් වල එක එක සුවඳයි. නෙළුම් මලේ එක සුවඳක්, පිච්ච මලේ තව සුවඳක්, අරලිය මලේ තවත් සුවඳක්. විවිධාකාර සුවඳ භාග්‍යතුන් වහන්සේට පූජා කරලා සංසාරයට මට ලැබෙන ප්‍රධාන දේ ප්‍රඥාව. සුවඳ පූජාවත් එක්ක. එතකොට දානයක් දෙනකොට දාන දාස, දාන දායක, දානපති කියලා ආකාර 3ක් මේ ශාසනය උගන්වනවා. මේ 3 දෙනාගෙන් වටින්නේ දානපති. දානපති කියලා කියන්නේ එදිනෙදා මම පරිහරණය කරන දේවල් වලට වඩා උසස් දේ දන් දෙන කෙනා. දාන දාස කියන්නේ මම පරිහරණය කරනවට වඩා පහත් දේවල් දන් දෙනවා. දාන සහායක හෙවත් දායක කියලා කියන්නේ මම භුක්ති විඳිනවා වගේ සමානව දන් දෙනවා. දානපති කියලා කියන්නේ ඊට වඩා උසස් විදියට දන් දෙනවා. සාමාන්‍ය අපේ පිරිස් බොහෝ දෙනා දානපති හැටියට දන් දෙන අය. විහාරස්ථානයේ පෙරු දාණය හදාගෙන ගියත් සමහර වෙලාවට තමන්ගේ දරුවන්ට සම්බෝල ටිකකුත් එක්ක බත් ටිකක් දීලා අඩුතරමේ ව්‍යංජන දෙකක්වත් හාමුදුරන්ට අරගෙන යනවා. ඒ කියන්නේ එදා දවසේ මගේ කෑම වේලට වඩා දාන වේල උසස්. ඒත් ඒ දාණය අයිති වෙන්නේ දානපති ගණයට. දානය කියන්නේ සංකීර්ණ මාතෘකාවක්. එහෙමනම් සුවඳ පූජාව, සෙය්‍ය, මාල, ගන්ධ, විලේපන. විලේපන කියන්නේ පිනතින ආලේපන කරන දේවල්. ඒකට තෙල් බෝතලේ ඉඳලා හිස ගාන තෙල්, හන්දිවල ගාන තෙල්, ඇඟේ ගාන තෙල්, මේ වගේ විවිධ තෙල් වර්ග තියෙනවා. වේදනාවට ගාන විවිධ සිද්ධාලේප වගේ තව ආලේපන ද්‍රව්‍ය තියෙනවා. මේ ඔක්කොම ආලේපන ගණයටයි තියෙන්නේ.
ඊළඟට සඳහන් කළේ යාන. යාන කියලා කියන්නේ මේ ශාසනයේ පාවහන් පූජාවට. ඊළඟට සඳහන් කළේ ආවාස. ආවාස කියලා කියන්නේ කුටි සේනාසන. අවසානයේට සඳහන් කළේ ප්‍රදීප සහ උපකරණ. පහන් දල්වන්න අවශ්‍ය උපකරණ. තෙල් අවශ්‍යයි, තිර අවශ්‍යයි, ගිනි දල්වන උපකරණ අවශ්‍යයි. මේ දේවල් ඔක්කොම ප්‍රදීප උපකරණ ගණයට පූජා කරන්න පුළුවන්. මේකට කියන්නේ දසදාන වස්තු කියලා. වස්තු 10ක් වුණාට මේ වස්තු 10 පූජා කිරීමෙන් ලැබෙන කුසල කර්මය අපිට වෛවාරණ දහස් ගණන් දේවල් ලබා දෙන්න හේතු වෙන කුසලයක්. එතකොට ඒ බොහෝ දේවල් ලබන්න අවශ්‍ය හේතු සම්පත් මෙහිදී හදාගෙන තිබුණහම සීලය නිසා හොඳ තැනක උපදිනවා. බොහෝ දේවල් ලබන්න අවශ්‍ය පින් කරලා තියෙන නිසා ඒ ජීවිතේ මට අහවල් දේ අඩුපාඩුයි කියලා දෙයක් නම් නැතුවම ලැබෙන නිසා තමයි දානයයි දසදාන වස්තුවයි මුලින්ම සම්පූර්ණ කරන්න කියලා කියන්නේ. තිලෝ ගුරු භාග්‍යතුන් වහන්සේ මහබෝසත් කාලේ රජවරුන්ට පවා ඔය කාරණාවෙන් අවවාද කරලා තිනවා. මරණයට බය වෙච්ච බරණැස් රජුරවන්ට හංසයේ කැටියට බෝසතාණන් වහන්සේ හිත සනසලා උත්තරයක් දෙනවා. මහරජ දසදාන වස්තුවයි පංචශීලයයි සම්පූර්ණ කරගන්න මාරයට ඕන වෙලාවක ආපුවායි කියලා. ඒ කියන්නේ මරණය කොයි වෙලාවෙ සිද්ධ වුණත් මම බය නැතුව ජීවත් වෙන්නේ. ඒ උපදින තැන හොඳ වෙන්න සිල් තියෙනවා. අවශ්‍ය දේ ලබන්න පින් කරලා තියෙනවා. අපි